සියලුම දෙනා සුබ දවසක් කියලා පිළිගන්නවා ටෙක්ලයින් එකේ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අපි මේ වීඩියෝ එකකින් බලමු Photoshop software එකේ මුල්ම tools දෙක වන move tool එක සහ marquee tool එක ගැන. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක ඒ වගේම තාම subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන් අපි යමු Photoshop software එකට. ඉතින් මම මේ විදිහට Photoshop CC 2021 version එක open කරගෙන ඉන්නවා. ඇත්තටම ඔයාලා Photoshop මුල්ම වතාවට open කරද්දි මෙන්න ඔය වගේ interface එකක් තමයි අපිය වෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකේදී කතා කරා වගේම මේ interface එකේ අපිට කරගන්න තියෙන දේවල් ගොඩක් සීමිතයි. ඒ කියන්නේ options මෙතන වැඩි නෑ. ඔයාලට පේනවා ඇති. ඒ හින්දා මම window ගිහිල්ලා workspace කියන එකෙන් essential කියන එක උඩ එකපාරක් ක්ලික් කරලා අපි ඉන්ටර්ෆේස් එක චේන්ජ් කරගන්නවා ස්ටෑන්ඩඩ් version එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ tool bar එක. එහෙම නැත්නම් මෙතන තියෙන tool palette එකේ මුල්ම tools දෙක. එහෙම නැත්නම් මේ උඩම තියෙන tools දෙක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් බැරි වෙලාවත් ඔයාලා මේ tool palette එක මේ විදිහට එළියට આવොත් ඔයාලට කරන්න තියෙන්නේ මේක drag කරගෙන ගිහිල්ලා මේ left side එක නිල් පාට වෙද්දි එතනින් අතාරින්න. එතකොට ඔයාලට පේනවා ඇති කලින් විදිහටම තියෙනවා මේ tool palette එක. ඉතින් ඔයාලට පේනවා ඇති එතන මේ tool bar එකේ මුල්ම tools දෙක තමයි මේ marquee tool එක සහ move tool එක. ඉතින් අපි මුලින්ම බලමු move tool එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් move tool එක කියන්නේ සරලවම කිව්වොත් ඔයාලට නමින්ම තේරෙනවා ඇති මොන හරි object එකක් move කරන්න තමයි මේ move tool එක use කරන්නේ. ඉතින් ඒ කියන්නේ text එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕනම image එකක් ඔයාලා edit කරන්න යන image එකේ මේ ඕනම දෙයක් move කරන්න තමයි මේ move tool එක use කරන්නේ. ඉතින් මේක හරිම simple tool එකක් හින්දා ඒක ටිකකට පැත්තකින් තියලා මම යනවා දෙවනි tool එකට. එහෙම නැත්නම් marquee tool එකට. ඉතින් ඒකට යන්න කලින් මම පොඩි වැඩක් කරනවා. ඒ තමයි මේ Photoshop software එකට ෆොටෝ එකක් ඕපන් කරගන්නවා. ඒක කරන්න ඔයාලට ක්‍රම කිහිපයක්ම තියෙනවා. එකක් තමයි ෆයිල් ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන ඕපන් යටතේ ගිහිල්ලා ඉමේජ් එකක් ඕපන් කරගන්න. එහෙම නැත්නම් ඒකේ ෂෝට්කට් කී එක තමයි Control O. ඉතින් ඊට වඩා ලේසිම ක්‍රමය තමයි මේ Photoshop software එකේ workspace එක මැද ක්ලික් කරලා මේ විදිහට open window එක අරගෙන ඔයාලගේ location එක දීලා අලුත් image එකක් ඕපන් කරගන්න එක. ඉතින් මම මේ විදිහට location එකක් දෙනවා. ඉතින් ඊට කලින් මෙතන all format දාලා තියාගන්න. මෙතන ඔයාලා මුලින්ම Photoshop open කරද්දි වැටලා තියෙන මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට open කරගන්න පුළුවන් වෙන්නේ Photoshop project විතරයි. ඒ හින්දා එතනින් all formats දාලා තියාගන්න. ඉතින් මම මෙන්න මේ pattern කියන image එක open කරගන්නවා. ඉතින් ඔයාලට පේන ඇති ඒක තමයි සරලම ක්‍රමේ Photoshop software එකට image එකක් open කරගන්න තියෙන. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා marquee tool එක. එහෙම නැත්නම් මෙතන තියෙනවා tool palette එකේ දෙවනි tool එක තමයි marquee tool එක කියන්නේ. ඉතින් ඒකේ shortcut key එක තමයි M. ඒ කියන්නේ ඔයාලා මේ විදිහට ඕනම වෙන tool එකක ඉඳලා ටක් ගාලා marquee tool එකට change වෙන්න ඕනි නොත් ඔයාලට සරලවම කරන්න තියෙන keyboard එකේ M අකුර press කරන එක. එතකොට ඔයාලට පේනවා ඇති මම වෙන මොන tool එකේ හිටියත් සරලවම marquee tool එකට change වුණා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට මේ marquee tool එක උඩ ටිකක් වෙලා click කරන් ඉඳියාම මේ විදිහට side panel එකක් open වෙනවා. ඉතින් මෙතන මේ marquee tool එකේ තවත් tools තියෙනවා. elliptical marquee tool, single row marquee tool, single column marquee tool වගේ. ඉතින් මේ single row marquee tool සහ single column marquee tool එක අපිට ගොඩක් දුරට වැදගත් වෙන්නේ නැහැ Photoshop software එක use කරනකොට. ඒ හින්දා මේ දෙක අතරලා මම මෙන්න මේ elliptical marquee tool එක සහ rectangular marquee tool එක ගැන කතා කරන්නම්. ඉතින් ඔයාලට මේ එක එක tool එකකින් tool එකට ඔයාලට පේන ඇති තියෙන shape එක විතරයි වෙනස් වෙන්නේ. මේකට ගියොත් එහෙම මේ විදිහට photo හැඩේ තියෙන selection එකක් තමයි දාගන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලා elliptical marquee tool එක select කරගත්තොත් මේ විදිහට වෘත්තාකාර හැඩයක් තියෙන selection එකක් තමයි දාගන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් සරලවම කිව්වොත් මේ marquee tool එක කියන්නේ selection tool එකක්. ඉතින් Photoshop software එකේ මීට අමතරව selection tools ගොඩක් තියෙනවා. ඒව ගැන අපි ඉදිරියට කතා කරමු. ඉතින් ඔයාලට මේ විදිහට මේ පැනල් එක ගන්න ඔයාලට කරන්න තියෙන්නේ marquee tool එක උඩ ටිකක් වෙලා ක්ලික් කරගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ සරලවම ගිහින් මේ ඔයාලට අවශ්‍ය tool එක සිලෙක්ට් කරගන්න. ඉතින් ඒක කරදර හින්දා මම ඔයාලට තව පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඔයාලට කරන්න තියෙන්නේ shift එක press කරගෙන මේ විදිහට M අකුර press කරන්න. ඔයාලට එතකොට පේනවා ඇති මෙන්න මේ marquee tool එකේ අපි පැනල් එක ගත්තම tool හැම එකකටම සරලව keyboard shortcut එකෙන් change වෙන්න පුළුවන්. ඒකේ keyboard shortcut එක තමයි shift M. එතකොට ඔයාලට පේනවා ඇති ආයෙත් elliptical marquee tool එකට change වුණා. මම ඒක ආයෙ press කරොත්
රෙක්ටෑන්ගියුලර් මාකි ටූල් එකට චේන්ජ් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට ඕනම මේ විදිහට සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන් මේ මාකි ටූල් එක යූස් කරලා මේ විදිහට ඕනම එකක්. ඉතින් සරලවම මේ සිලෙක්ෂන් එකක් දාලා ඔයාලට කරන්න තියෙන්නේ මේ කොටස ඔයාලට. එහෙම නැත්නම් මෙතන තියෙන ෆෝන් එක. මේ ෆෝන් එක තියෙන කොටස ඔයාලට සරලවම මේ ඉමේජ් එකෙන් කට් කරලා ගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට සිලෙක්ෂන් එකක් දාගෙන මාකි ටූල් එකකින් හෝ ඕනම සිලෙක්ෂන් ටූල් එකකින්. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මාකි ටූල් එක ගැන විතරක් හින්දා මම ඒ ගැන ફોකස් කරලා වීඩියෝ එක කරන්න. ඉතින් මේ විදිහට ඕනම සිලෙක්ෂන් එකක් දාගෙන ඔයාලට සරලවම කරන්න තියෙන්නේ move tool එකට change වෙන්න. ඉතින් move tool එකේ shortcut key එක තමයි V. ඉතින් අර කලින් අපි වෙන ඕනම tool එකක ඉඳලා M press කරාම marquee tool එකට change වුණා වගේ වෙන ඕනම tool එකක ඉඳලා V අකුර press කරාට පස්සේ මේ විදිහට move tool එකට change වෙනවා. ඉතින් මේ විදිහට සිලෙක්ෂන් එකක් දාගත්තට පස්සේ ඔයාලා move tool එක අරගෙන move tool එක වෙන කොහේ හරි Photoshop software එකේදී තියෙද්දි ඔයාලට පේන්න ඇති මේ mouse point එකට යටින් තියෙන්නේ ඊතල හතරක වගේ icon එකක්. නමුත් ඔයාලට පේන්න ඇති මේ සිලෙක්ෂන් එක ඇතුළට ගියාට පස්සේ ඒක කතුරක icon එකක් විදිහට change වෙනවා. ඉතින් එතකොට ඔයාලට තේරෙනවා සරලවම මේක කට් වෙලා මේ විදිහට මේ image එකෙන් එහෙම නැත්නම් මේ main image එකෙන් වෙන වෙන එක තමයි වෙන්නේ. Photoshop use කරලා ඕනම කරන වැඩක් control z press කරලා undo කරන්න පුළුවන්. ඉතින් තවත් පොඩි ට්‍රික් එකක් මම ඔයාලට කියලා දෙන්නම් මේ වැඩේ ගොඩක් ලේසි කරගන්න. ඒ වගේම ඔයාලා Photoshop use කරද්දී ඔයාලගේ කාලය ඉතුරු කරගන්න. ඔයාලා ඉතින් මේ වගේ සිලෙක්ෂන් එකක් දාලා ඔයාලට ඕන විදිහට මේ විදිහට සිලෙක්ෂන් එකක් දාලා ඔයාලට ඒ කොටස කට් කරගන්න ඕන නම් ඔයාලට මේ විදිහට move tool එකට change වෙවි ඉන්න ඕනේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ සරලවම control key එක press කරගෙන මේ විදිහට ඒක කට් කරගන්න. එතකොට ඔයාලට simply තේරෙනවා ඇති මේ move tool එකට ටිකක් එහෙම නැත්නම් යාවත් කාලීනව move tool එකට change වෙන එක තමයි මේ control අකුර press කරගෙන ඉද්දි වෙන්නේ. ඉතින් මම ඒක undo කරගන්නවා control z press කරලා. ඉතින් ඔයාලට මේ විදිහට selection එකක් තියෙද්දි ඔයාලට මේ කොටස එහෙම නැත්නම් මේ select වෙලා තියෙන කොටස deselect කරගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ සරලවම control d press කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදිහට ඕනම selection එකක් control d press කරපු ගමන් ඒක deselect වෙනවා. ඉතින් ඕවා තමයි marquee tool එක ගැන බේසික් කතා කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි යමු option bar එකට. එහෙම නැත්නම් මෙන්න මෙතන උඩ තියෙන option palette එකට. ඉතින් මේ option palette එකේ ඔයාලට පේන ඇති එක එක option තියෙනවා මේ marquee tool එකට අදාළව. වෙන tools වලටත් එහෙමයි. ඔයාලට පේනවා ඇති එක එක tool එකකින් tool එකට ඒකේ තියෙන options change වෙනවා. ඉතින් දැන් මම marquee tool එකට ආයි යනවා. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතන මේ home icon එක ඊට පස්සේ මේ shape icon එක ගැන වැඩි හිතන්න එපා. මෙන්න මෙතනින් තමයි default ඔයාලා marquee tool එක select කරාට පස්සේ මෙන්න මේ icon එක තමයි ඔයාලට appear වෙන්නේ. මේ විදිහට එතකොට ඔයාලට සරලවම ඕන විදිහට selection එකක් දාගන්න පුළුවන්. නමුත් ඔයාලට අවශ්‍ය වුණොත් මේ විදිහට මේ selection එකක් තියෙද්දිම මේ කොටසත් select කරගන්න. එතකොට ඔයාලා මේකට දැම්මොත් මෙතන තිබ්බ selection එක deselect වෙනවා. නමුත් ඔයාලට පේන්නේ නැති මෙන්න මෙතන තියෙන selection tool එක. එහෙම නැත්නම් marquee tool එකේ option එක ඔයාලට මෙන්න මේ option එක select කරාට පස්සේ මේ selection එකක් තියෙද්දිම වෙන selection එකක් දාගන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති මේ විදිහට selection එකක් දාගෙන මේ තුන්වෙනි option එකට ගිහිල්ලා මේ විදිහට මම තව selection එකක් දැම්මොත් ඔයාලට පේනවා ඇති මේ විදිහට අර කලින් එකේ අනිත් පැත්ත තමයි වෙන්නේ. කියන්නේ මේ විදිහට අඩු වීගෙන යන එක තමයි මේ option එකෙන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ තියෙන insert with selection කියලා option එකක්. ඉතින් මේ option එකෙන් වෙන්නේ ඔයාලා මේ විදිහට මුල් selection එක කැපෙන විදිහට තවත් selection එකක් දැම්මට පස්සේ ඒ selection එකේ ඒ selection එක එහෙම නැත්නම් අපි අවසානයේට දාන selection එකේ ඇතුලේ තියෙන කොටස තමයි මේ විදිහට අවසානට ඉතුරු වෙන්නේ. ඉතින් ඔයාලට ඒක මේ විදිහට ලොකු එකක් දාලා මම පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති කොච්චර ලොකු එකක් දැම්මත් insert with selection කියන option එක මෙතන select කරලා තිබ්බොත් මෙන්න මේ විදිහට ඒ selection එක ඇතුලේ තියෙන කොටස විතරයි මේ විදිහට ඉතුරු වෙන්නේ. ඉතින් ඊට පස්සේ feather කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලට සරලවම තේරෙනවා ඇති මේ feather කියන එකෙන් වෙන්නේ ඔයාලා මේ විදිහට මම මුලින්ම මෙතන මුල්ම option එක ගන්නම්. එහෙනම් මුල් option එක අරන් මම සරලවම selection එකක් දා ගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ feather කියන එක 0 තිබ්බොත් මේ විදිහට normal selection එකක් විතරයි add වෙන්නේ. නමුත් ඔයාලා මේ feather එක සාමාන්‍යයෙන් 10ක් වගේ දාගත්තට පස්සේ ඔයාලා මේ විදිහට selection එකක් add වුණොත් පොඩි වෙනස්කමක් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ edges මේ විදිහට ටිකක් round වෙලා තියෙනවා. මේ විදිහට selection එකක් දාලා මේක move tool එක use කරලා හෝ control අකුර press කරගෙන
කට් කරගත්තට පස්සේ ඔයාලට පේන ඇති මේකේ අමුතු ෆෙදර් ඉෆෙක්ට් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඒ කියන්නේ සරලවම මම මේක ආයි 0 කරගන්නම්. ඊට පස්සේ තව සිලෙක්ෂන් එකක් දාගෙන කීබෝඩ් එකේ V අකුර ප්‍රෙස් කරලා මේක කට් කරගන්නවා. ඊට පස්සේ ආයෙත් මාකි ටූල් එකට ගිහිල්ලා මුලින්ම මම ෆෙදර් එක 13ක් වගේ දාලා ආයි සිලෙක්ෂන් එකක් දාලා මේකත් කට් කරගන්නවා. දැන් ඔයාලට පේන ඇති මේ සිලෙක්ෂන්ස් දෙකේ වෙනස. ඔයාලට පේන ඇති මේකේ හරියටම අපි අර දුන්න පික්සල්ස් ගානට අනුව තමයි කට් වෙලා තියෙන්නේ. නමුත් මේකේ අපි දුන්න පික්සල්ස් ගානට අමතරව ෆෙදර් එක යටතේ පික්සල් 13.4ක් වැඩිපුර කට් වෙලා තියෙනවා. ඒ හින්දා ඔයාලට පේන ඇති මේකේ අමුතු ලස්සන ඉෆෙක්ට් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඕක තමයි ඉතින් මේ ෆෙදර් ඔප්ෂන් එකකින් වෙන්නේ. ඒක මම ආයෙත් 0 කරගන්නවා. ඊට පස්සේ මෙතන ස්ටයිල් ඔප්ෂන් එක තියෙනවා. ඉතින් ස්ටයිල් ඔප්ෂන් එකේ ඔයාලට පේන ඇති ඩ්‍රොප් ඩවුන් එකකින් තියෙනවා ඔප්ෂන්ස් තුනක්. normal, fixed ratio, fixed size කියලා. ඉතින් මම මේවා ඔක්කොම undo කරගන්නම්. එතකොට අපිට ගොඩක් ලේසි වෙන හින්දා ඊට පස්සේ මේ සිලෙක්ෂන් එකත් මම ඩීසිලෙක්ට් කරගන්නවා. control D press කරලා ඊට පස්සේ ස්ටයිල් යටතේ මම මුලින්ම fixed ratio කියන එක දැම්මට පස්සේ ඔයාලට පේන ඇති width එක සහ height එකක් අපිට දෙන්න පුළුවන්. මම මෙතන සරලවම 10යි 10 වගේ දුන්නොත් දෙකටම එතකොට ඔයාලට පේන ඇති අපි මෙහෙම විදියට කොච්චර සිලෙක්ෂන් එකක් ඇඩ් කරන්න හැදුවා මේක සාමාන්‍යයෙන් සමචතුරස්‍රාකාර සිලෙක්ෂන් එකක්. එහෙම නැත්නම් හරි කොටුවක් විදියට තමයි මේ සිලෙක්ෂන් එක ඇඩ් වෙන්නේ. නමුත් මෙතන normal style දැම්මට පස්සේ මට ඕනි තරම් මේ විදියට ලොකු සිලෙක්ෂන් එකක් දාගන්න පුළුවන්. නමුත් fixed ratio යටතේ ඔයාලා සිලෙක්ෂන් එකක් ඇඩ් කරොත් මේ විදියට හරි හතරස් විදියට ඒ කියන්නේ ඔයාලා මෙතන width එකට හා height එකට දෙන pixel range එක අනුව ඒක වෙනස් වෙනවා. දැන් මම මෙතන width එකට 15ක් දීලා height එකට 10ක් දුන්නොත් මෙන්න මේ pixel range එක යටතේ තමයි මේක විශාල වෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි fixed ratio කියන එකේ option එක වැඩ කරන්නේ. ඊට පස්සේ අපි බලමු fixed size කියන option එක ගැන. ඉතින් ඒ option එක select කරාට පස්සේ ඔයාලට කලින් වගේම මෙතන width එකටයි height එකටයි pixel range එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන 1000යි 500 වගේ දුන්නොත් එහෙම එතකොට ඔයාලා මේ විදිහට එක තැනක මේ Photoshop software එකේ image එකේ එක තැනක click කරාට පස්සේ අර දුන්න size එකට තමයි ඒ selection එක add උනේ. ඒ කියන්නේ අපි මේ normal size එකේ සහ fixed ratio එක දුන්නාට පස්සේ අපිට මේ විදිහට ඕන තරම් ලොකු selection එකක් දාගන්න පුළුවන්. නමුත් මේ fixed size කියන එකෙන් අපි මෙතන 500යි 500 දුන්නොත් එහෙම හරි හතරස් කොටුවක් තමයි add වෙන්නේ. ඉතින් ඔයාලට මේ මෙතන ඕන ගානක් දෙන්න පුළුවන්. එතකොට ඔයාලට ගොඩක් ලේසි කියලා මම හිතනවා. ඔයාලට පේනවා ඇති දැන් මේ ගානට මේ image එකේ size එකටම 5000යි 5000 දුන්නාට පස්සේ add වුණා. ඉතින් මෙතන අපි තව ගානක් දීලා බලමු. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ආයෙත් add කරොත් මේ විදිහට ආයෙත් හතරස් කොටුවක් වගේ සිලෙක්ෂන් එක ඇඩ් වුණා. ඉතින් ඔන්න ඕක තමයි සරලවම move tool එකේ සහ marquee tool එකේ options වලින් වෙන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් ටියුටෝරියල් එකක් වෙන්න ඇති කියලා. ඉතින් තවත් අලුත් ටියුටෝරියල් එකක් අරන් එනකම් මම මෙතනින් මේ වීඩියෝ එක end කරනවා. ඔයාලට සුබම සුබ දවසක්.